ආයුබෝවන්. මම තේජා වික්‍රමසිංහ. මම අද ඔයාලට ඉදිරිපත් කරන්නේ වෛද්‍යවරයෙක් සහ රෝගියෙකු අතර දෙබසක්. Doctor with patient. පළවෙනිම receptionist. How can I help you? කොහොමද මම ඔයාට උදව් කරන්නේ? ඊට පස්සේ රොෂාන්. I would like to make an appointment with Dr. Thomas. Dr. Thomas සමග appointment එකක් දාගන්න කැමතියි. ඊට පස්සේ receptionist. May I know your name and age please? කරුණාකරලා මට ඔයාගේ නමයි වයසයි දැනගන්න පුළුවන්ද? රොෂාන්. My name is Roshan and I am 24 years old. ඊට පස්සේ receptionist. Got it. ඒ කියන්නේ හරි ලියාගත්තා කියන්නේ. Here is your token number 32. I will call you when your turn comes. මේක ඔයාගේ token number එක. මම කතා කරන්නම් ඔයාගේ වාරය ආවම. රොෂාන්. Thank you. ස්තුතියි. ඊළඟට doctor. Please have a seat. කරුණාකර ඉඳ ගන්න. රොෂාන්. Thanks. ඊට පස්සේ doctor. What's the matter? මොකද්ද කාරණය? ඊට පස්සේ රොෂාන්. I have a fever and a cough. මට උණ සහ කැස්ස තියෙනවා. doctor. How long have you been ill? කවද ඉඳලාද ඔයා ලෙඩ වුනේ? ඊට පස්සේ රොෂාන්. For 2 days. I have backache and I haven't been sleeping well since yesterday. දවස් දෙකක් විතර. මට කොන්දේ අමාරුවක් තියෙනවා. ඊයේ හවසේ ඉඳලා මට හරියට නිදා ගන්නත් බැරි වුණා. Doctor. Have you taken any medicine? ඔයා මොන හරි බෙහෙත් ගත්තද? රොෂාන්. No, I haven't. නැහැ. ඊට පස්සේ doctor. Let me check your temperature and open your mouth. ඔයාගේ උණ බලන්න ඕන. ඔයාගේ කට අරින්න. ඊට පස්සේ doctor. Your temperature is high. 101. ඔයාගේ උණ 101ට නැගලා. රොෂාන්. I am feeling dizzy. මට කරකැවිල්ල වගේ දැනෙනවා. ඊට පස්සේ doctor. Let's check your blood pressure level. අපි දැන් ඔයාගේ blood pressure එක බලමු. Your blood pressure is normal. ඔයාගේ blood pressure එක සාමාන්‍යයි. I am going to give you some medicine. You have to take these pills twice a day. මම ඔයාට බෙහෙත් ටිකක් දෙනවා. දවසකට දෙපාරක් මේ පෙති ගන්න. ඊට පස්සේ රොෂාන්. Thank you doctor. ස්තුතියි doctor. දැන් අපි සමහර වචන දිහා බලමු. terrible ache. දැඩි කැක්කුමක්. dizzy. කරකැවිල්ල. numb. හිරිවැටිලා. sore throat. උග්‍රේ වේදනාව. fainting. ක්ලාන්ත වෙනවා. headache. ඔළුව කැක්කුම. rash. කුෂ්ඨ. ඒ කියන්නේ පළු දානවා කියන එක. phlegm. සෙම. swelled. ඉදිමිලා. cold. සෙම් ප්‍රතිශ්‍යාව. bleeding. ලේ ගලනවා. twice a day. දවසකට දෙවරක්. prescription. බෙහෙත් තුණ්ඩුව. hurt. රිදෙනවා. අදට මම පාඩම මෙතනින් අවසන් කරනවා. නැවත මෙවැනිම පාඩම් මාලාවක් සමග නැවත හමු වෙමු. තෙරුවන් සරණයි.